හැබැයි එකක් මතක තියාගන්න. දෙවියන් වහන්සේ රෙම්නන්ට් එකක් එකතු කරනවා. උන්වහන්සේ කණ්ඩායමක් එකතු කරනවා. උන්වහන්සේගේ තුන්වෙනි රිවයිවල් එකට අවසාන රිවයිවල් එකට ඉස්සර රිවයිවල් එකක් ආවා. බයිබලේ එලියට අරගෙන. ඊට පස්සේ රිවයිවල් එකක් ආවා ශුද්ධාත්මයන් වහන්සේ ආපු වෙලාවේ. දැන් මේ රිවයිවල් එක තමයි ශුද්ධාත්මයන් වහන්සේ විසින් මිනිස්යව වෙනස් කරන රිවයිවල් එක. මේක තමයි හාස්කම යකාට ඩුප්ලිකේට් කරන්න බැරි. අන්න ඒ රිවයිවල් එක අත ළඟ තියාගෙන අපි ඉන්නේ. අන්න ඒකට රෙම්නන්ට් එකක් උන්වහන්සේ එකතු කරනවා. මේ තුන්වෙනි සහ අවසාන රිවයිවල් එක. උන්වහන්සේ එන්න කලින්. ඒ නිසා දැස් දෙන්න.